full stack web development video series එකේ තුන්වෙනි වීඩියෝ එකත් එක්ක තමයි අපි අද එකතු වෙලා ඉන්නේ. ඉතින් අපි අද කතා කරන්න යන්නේ කොහොමද React app එකක් create කරන්න සහ React folder structure එක ගැන. හරි. ඉතින් අපි අද කතා කරන්න යන්නේ කොහොමද ඔයාගේ පළවෙනි React app එක create කරන්න සහ React app එක create කරාට පස්සේ දැන් ඒකේ folder structure එකක් තියෙනවානේ. ඒ framework එකේ නැත්නම් library එකේ අන්නේ folders ටික කොහොමද හැදලා තියෙන්නේ, අන්නේ ඒවා ඒ files වල purpose එක මොකද්ද, අන්නේ ඒ දේවල් ටික තමයි බලන්න යන්නේ. ඉතින් මුලින්ම මතක් කරන්න ඕනේ ඔයාට මතක ඇති පළවෙනි වීඩියෝ එකේ මම කිව්වා Node වල latest version එක ඔයාලට install කරගන්න කියලා. ඉතින් ඒක කරගන්න ඇති කියලා මම හිතනවා. හරි. දැන් අපි පළවෙනි React app එක create කරන්න තමයි යන්නේ. හරිද? ඉතින් මම desktop එකේ තමයි මගේ project එක create කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඔයාලට desktop එකේම ඕනේ නැහැ. ඔයාලා කැමති ඔයාගේ machine එක ඕනම තැනක React app එක create කරගන්න පුළුවන්. දැන් මට presentation එකක් ලේසි වෙන්න මම desktop එකේ තමයි මේ හදන්න ලෑස්ති වෙන්නේ. ඉතින් පළවෙනි step එක විදිහට මම desktop එකේ මගේ PowerShell එක open කරගන්නවා. PowerShell එක කියන්නේ command prompt එක. ඔයාලා command prompt එක නැත්නම් ඕනම command prompt එකකින් මේ වැඩේ කරන්න පුළුවන්. මම මෙතන PowerShell එක choose කරනවා. ඊට පස්සේ මෙතන මම command එකක් type කරනවා. මම මේක ලොකු කරගන්නම් පේන්න ලේසි වෙන්න. npm නෙමෙයි npx හරි npx create react app ඊට පස්සේ ඔයා create කරන app එකට මොකක්ද නමක් දෙන්න ඕනේ. දැන් ඕනම නමක් වෙන්න පුළුවන්. දැන් මම මෙතන උදාහරණයක් විදිහට මම දෙනවා hello කියලා. හරි. hello කියන මම දෙනවා. ඔයා කැමති නමක් දාගන්න. ඊට පස්සේ මම කරන්නේ මේක end කරනවා. දැන් command එක execute කරන්න යන්නේ. හරිද? ඊට පස්සේ මේ command එක ඔක්කොම run වෙන්නේ ඒක දැන් මෙයා කරන්නේ අපිට දැන් React app එකක් create වෙන්න අවශ්‍ය මේ එක packages තියෙනවා. හරිද? දැන් මෙතන මේ තියෙන ඔයාලට පේනවා ඇති මෙතන මේ React කියලා එකක් තියෙනවා. ඊට පස්සේ React DOM එක, ඊළඟට React scripts ඔන්න ඔය වගේ එක packages කීපයක් තියෙනවා. දැන් මෙයා කරන්නේ ඒ ටික install කරලා අපේ project එක අපිට හදලා දෙනවා. හරි. ඒ project එක හදලා දෙන process එක තමයි දැන් යන්නේ. ඉතින් මේකට විනාඩි 2-3ක් යනවා. ඉතින් මම ඒ ටිකට වීඩියෝ එක pause කරලා ආයි මේ process එක ඉවර වුණාට පස්සේ මම ආයි වීඩියෝ එක continue කරන්න. ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මේ විදිහට ඔයාලගෙත් ඒ command එක run කරාට පස්සේ මෙන්න මේ විදිහට command prompt එකේ දැන් අන්තිමටම happy hacking කියලා ඇවිල්ලා ඔයා දැන් මම desktop එකේනේ මේක create කරගත්තේ. දැන් desktop එකේ අර මම දුන්න නම hello නේ අපේ app එකට. ඒ නමින් මෙන්න මේ විදිහට folder එක හැදලා තියෙනවා. මේක තමයි අපේ project එක. හරිද? ඒක ඇතුළට යන්න කලින් මම මෙතන පොඩි දේවල් ටිකක් පෙන්නලා ඉන්නම්. ඊට පස්සේ දැන් මෙයා කියන්නේ මෙතන success created hello at desktop. Inside that directory you can run several commands. Inside that directory. ඒකට ඒ directory එක තමයි අපේ project එක වෙන්නේ. හරිද? ඒක තමයි අපි හදපු React project එක. ඉතින් ඒකේ තමයි අපි එක දේවල් වෙනස් කර අපේ project එක development කරන්න යන්නේ. ඉතින් මෙතන several අපිට commands කීපයක් කියලා තියෙනවා. දැන් මේවා මම පස්සේ කියලා දෙන්නම් මොනවද කියලා. දැන් මේකෙන් තමයි React app එක execute කරන්නේ අපි. development server එකේ execute කරන්නේ. මේ තියෙන build කරන command එක, ඊට පස්සේ මේ තියෙන test කරන command එක, මේ තියෙන eject කරන command එක. අපිට මෙතනින් ඕන වෙන්නේ මෙන්න මේක විතරයි. මේවා ඕන වෙන්නේ production build එකේදී. හරිද? ඉතින් මේවා අපි මේ video series එකේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මම මේක හොඳටම ඇති ඔයාලට React ඉගෙන ගන්න. හරි. දැන් අපි මේක close කරලා මම හිතනවා ඔයාලා use කරනවා ඇති මොකක් හරි code editor එකක්, මොකක් හරි IDE එකක්. හැමෝම use කරන එකනේ VS Code කියන්නේ. මම ඉතින් VS Code වලින් මේක කරන්න හිතුවා. ඔයා VS Code open කරගන්න. VS Code open කරගෙන අපිට පුළුවන් අපි අර හදාගත්ත project එක මෙන්න මේකේ open කරගන්න. මෙතන file වලට ගිහින් open folder ගිහින් ඊට පස්සේ මම මෙතන desktop එකේ මෙන්න මේක choose කරලා select folder කරනවා. හරිද? ওই විදිහට පුළුවන්. නැත්තම් මම තව කෙටි ක්‍රමයක් කියලා දෙන්න. මේකේ පොඩි shortcut එකක්. ඔයාලට පුළුවන් දැන් මේ ඔයා ඉන්න directory එක. දැන් මේකනේ මම මේ open කරගන්න හදන්නේ. මේකනේ අපේ project එක. මෙන්න මේක ඔයාලට VS Code වලින් open කරගන්න ඕන නම් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙහෙම. දැන් මේක මම desktop එකේ create කරේ. මේ folder එක ඇතුළට ගිහින් මෙතන මෙන්න මේ address bar එකේ type කරන්න cmd කියලා. හරි? එතකොට command prompt එක open වෙනවා මෙන්න මේ location එකේ. හරිද? command prompt එක මේ location එකෙන් open වුණාට පස්සේ මෙතන ඔයා type කරන්න code
ස්පේස් ඩොට් එකේ ඩොට් කියන්නේ ෆුල් ස්ටොප්. හරි. ඊට පස්සේ මේක එන්ටර් කරොත් ආයි ආපහු අර කලින් කරා වගේ ඒක එතකොට අර මේ ෆයිල් ගිහින් මෙන්න මෙතන ඕපන් ෆෝල්ඩ් එහෙම කරන්න ඕනේ නැහැ. එකපාර ඔයාලට මෙන්න මේ විදිහට මේක ඕපන් කරගන්නත් පුළුවන්. හරි. ප්‍රශ්නයක් නැහැ. ක්‍රම දෙකම එකයි. ඔන්න ඔය විදිහට ඕපන් කරගෙන ඊට පස්සේ අපිට කමාන්ඩ් ප්‍රොම්ප්ට් එක ඕන වෙන්නේ නැහැ. මේක ඕන වෙන්නේත් නැහැ. හරි. දැන් මේක තමයි අපි අපේ ක්‍රියේට් වුණ ඩිරෙක්ටරි එක. දැන් මේ ඩිරෙක්ටරි එක ඇතුලේ තමයි අපි ඉන්නේ. දැන් ඉතින් මේ එක දේවල් ටිකක් තියෙනවා. මෙතන අපි මුලින්ම යන් දැන් මම මුලින්ම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ package.json කියන ෆයිල් එක ගැන. හරි. දැන් මේ package.json ෆයිල් එකේ තියෙන්නේ අපේ app එක ගැන විස්තර. හරි. මම නිකන් එහෙම කියන්න හැමෝටම තේරෙන්න ලේසි වෙන්න. එතකොට නිකන් අපි මෙතන බලාගෙන ගියොත් අපේ ඕන දැන් මුලින්ම තියෙනවා name. නම මොකද්ද අපේ app එකේ නම hello. හරි. ඉතින් version එක 0.1 කියලා දාලා තියෙනවා. ඊට පස්සේ මෙතන මේ dependencies කියන්නේ dependency එකක් කියලා කියන්නේ අපේ project එක මොකක් හරි තව දෙයක් මත රඳා පවතිනවා නම් depend වෙනවා නම් අපි ඒකට කියනවා dependency එකක් කියලා. හරි. ඒකේ උදාහරණයක් විදිහට මෙහෙමයි. දැන් මේ react ඊට පස්සේ දැන් මෙතන තව තියෙනවා react dom react scripts. ඔයාලට මතක ඇති දැන් අර මම පෙන්නු අපේ මෙන්න මේක create වෙද්දි මේ project එක create වෙද්දි මෙන්න මේ නම් තුන එතන තිබ්බනේ. ඒක මෙන්න මේවා ඩවුන්ලෝඩ් කරගත්තා මෙයා ඉන්ටර්නෙට් එකේ. මේ රිපොසිටරි එකෙන් මෙන්න මේ පැකේජස් තුන ඩවුන්ලෝඩ් කරගත්තා. ඒක අපේ මේ React project එකක් ක්‍රියේට් කරන්න මෙන්න මේ පැකේජස් ටික අපි ඉන්ස්ටෝල් කරගෙන තියෙන්න ඕනේ. දැන් මෙතන මේ dependencies කියන මෙන්න මේ බ්‍රැකට් දෙක ඇතුලේ පෙන්වන්නේ අපිට අපේ project එකේ තියෙන dependencies. ඒ කිව්වේ මෙන්න මේ පැකේජස් ටික නැතුව අපේ project එක run කරන්න බෑ. මොකද අපේ project එක මෙන්න මේ libraries මත එහෙමත් නැත්නම් මෙන්න මේ packages මත අපේ project එක රඳා පවතිනවා කියන එක තමයි කියන්නේ. හරිද? ඉතින් මෙතනට තව දේවල් add වෙන්න ඕන. ඒක අපි කරන project එකේ හැටියට අපි එක එක dependencies install කරගන්න පුළුවන් අපේ project එකට. ඉතින් අපි එහෙම මොකක් හරි අලුතෙන් දෙයක් install කරගත්තොත් ඒක මෙන්න මේ dependencies කියන මෙන්න මේ bracket දෙක ඇතුලේ ඔයාලට බලා ගන්න පුළුවන්. හරි. දැන් අපි දන්නවා dependency එකක් කියන්නේ මොකක්ද කියලා. හරි. ඒ කිව්වේ dependency එකක් dependency කියන්නේ මොකක් හරි library එකක්. ඒ library එක මත අපේ project එක රඳා පවතිනවා. අපේ project එක run කරන්න නම් මෙන්න මේ libraries ටික අපි install කරලා තියෙන්න ඕනේ අපේ project එක යටතේ. හරි. ඉතින් අන්නේ dependencies ටික තමයි දැනට මේ මෙතන තියෙන්නේ. ඕනම React app එකක් create කරද්දි මෙන්න මේ dependencies ටික අනිවාර්යෙන් add වෙනවා. මේවට අමතරව අපේ project එකට අවශ්‍ය නම් අපිට වෙන packages use කරන්නත් පුළුවන්. හරිද? ඊළඟට යට section එකට ආවොත් දැන් මෙතන තියෙනවා scripts කියලා තව section එකක්. එතකොට මෙතන තියෙන්නේ මේ project එකට අදාළව අපිට run කරන්න පුළුවන් commands මොනවද කියලා. නැත්නම් scripts මොනවද? උදාහරණයක් දැන් ඔයාලට මතක ඇති අපි මුලින් project එක create කරද්දී command prompt එකේ ආවා. ඔයාලට මෙන්න මෙහෙම several command මෙන්න මේ සමහර commands ටිකක් ඔයාලට run කරන්න පුළුවන් මෙන්න මේ directory එක ඇතුළට ගියොත්. අන්න ඒ commands ටික තමයි මේ තියෙන්නේ. start, build, test, eject. ඊට පස්සේ මම මෙතනින් කිව්වා මෙන්න මේ start කියන script එක විතරයි අපිට අවශ්‍ය වෙන්නේ අපි මේ දැන් React ඉගෙන ගන්න හින්දා කියලා. මෙන්න මේක බලමු. අපි ඒක දැන් මෙන්න මේ අපිට project එක start කරන්න ඕන, execute කරන්න ඕන development server එකක් ඇතුලේ අපි මෙන්න මේ script එක තමයි run කරන්නේ. npm start කියන එක. හරි. ඔයාට ඊට පස්සේ ඔයා තව ඉගෙන ගන්නවා නම් ඉස්සරහට දැන් මෙතන අපිට තව scripts ಜಾති දාන්න පුළුවන්. එක scripts අපිට හදලා දාන්න පුළුවන් මෙතන. ඉතින් අපි දැනට ඒක කතා කරන්න යන්නේ අපිට මෙන්න මේක ප්‍රමාණවත්. යට දේවල් ටික නම් ගොඩක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයා අනිවාර්යයෙන්ම දැනගන්න ඕන දේවල් ටික තමයි මෙන්න මේ dependencies කියන එකයි scripts කියන මෙන්න මේ ටිකයි. හරි. මෙන්න මේවා ඇයි මේවා තියෙන්නේ කියන එක අඳුරගන්න. හරි. ඊට පස්සේ package.json ෆයිල් එකෙන් ආවට පස්සේ මේ package.lock.json කියලා ෆයිල් එකක් තියෙනවා. ඒකත් අර වගේම දෙයක්. මේක ගැන නම් ඉතින් මේක පොඩ්ඩක් ලොකු ෆයිල් එකක්. ඒක ගැන මුකුත් වැඩි දුර හිතන්න දෙයක් නැහැ. ඊළඟට අපි එනවා දැන් මේ අනිත් ෆයිල්ස් නම් එච්චර ලොකු දෙයක් නැහැ ඒවල. ඊළඟට අපි එනවා දැන් ඔයාලට පේනවා ඉතින් මෙතන මේ node modules කියලා උඩින්ම ෆයිල් ෆෝල්ඩර් එකක් තියෙනවා. node modules එකට ආවට පස්සේ දැන් මෙතන මේක ඇතුලේ තව එක જાතියේ ෆෝල්ඩර්ස් තියෙනවා. හරි. මේවා තමයි දැන් මේ අපි ආවේ කොහෙටද? දැන් අපි මේ hello කියන directory එක ඇතුලේ ඉන්නේ. ඒක ඇතුලේ තියෙන node modules කියලා වෙනම ෆෝල්ඩර් එකක්, public කියලා ෆෝල්ඩර් එකක් තියෙනවා, source කියලා ෆෝල්ඩර් එකක් තියෙනවා. git ignore කියලා ෆයිල් එකක් තියෙනවා, package.lock.json ෆයිල් එකක් තියෙනවා, package.json ෆයිල් එකක් තියෙනවා, readme ෆයිල් එකක් තියෙනවා. හරි. දැන් අපි කතා කරේ
මෙන්න මේ package.json file එක ගැන. දැන් අපි කතා කරන්නේ මෙන්න මේ node modules කියන folder එක ගැන. මම කියවනේ මෙතන මේ මෙන්න package.json file එකේ තියෙන අපේ dependencies ටික මොනවද කියලා. මෙන්න මෙතන. මෙන්න මේ packages ඔක්කොම ඒ මම කිව්වේ දැන් මෙන්න මේ dependency අපේ project එක මොකක් හරි library එකක් මත depend වෙනවා නම් ඒ library එක අපි අපේ project එකේ install කරගන්න ඕනේ කියලා. අන්න ඒ විදිහට අපි download කරලා install කරන ඔක්කොම packages ටික යන්නේ මෙන්න මේ node modules කියන folder එක ඇතුළට. දැන් උදාහරණයක් විදිහට දැන් මෙතන මේ react කියලා එකක් තියෙනවනේ. දැන් අපි මෙතන බැලුවොත් ඔයාලට react කියලා folder එකක් හොයාගන්න පුළුවන්. නැති? දැන් මේ react කියලා file එකක් තියෙනවා. මේ folder එක. ඒක ඇතුලේ එක එක දේවල් තියෙනවා. අන්න ඒ වගේ. හරි? දැන් ඔයා මොකක් හරි dependency එකක් install කරනවා නම් අන්න ඒක ඇවිල්ලා වැටෙන්නේ මෙන්න මේ folder එක ඇතුළට. ඉතින් අපි project එක develop කරද්දී මෙන්න මේ folder එක කිසිම දෙයක් අපි අල්ලන්න කරන්න යන්නේ නැහැ. හරි? මේක ඒ විදිහටම තියෙන දෙනවා. මේකේ තියෙන්නේ අපි install කරන ඔක්කොම packages ටික ඇවිල්ලා වැටෙන්නේ මෙන්න මේ folder එක ඇතුළට. ඒක ඇතුලේ අපි කිසිම දෙයක් වෙනස් කරන්න යන්නේ එක එක දේවල් create කරන්න යන්නේ නැහැ. හරි. ඊළඟට මම යනවා public කියන folder එක ඇතුළට. public කියන folder එක ඇතුලේ අනිත් ඒවා normal දේවල් මෙන්න මේක තමයි ඕන වෙන්නේ. index.html. දැන් ඔයාට ඉස්සරහට බලා ගන්න පුළුවන් මෙන්න මේ HTML ෆයිල් එක තමයි අපි වෙබ් බ්‍රවුසර් එකේ පෙන්වන්නේ ඇත්තටම. හරි? එක HTML ෆයිල් එකයි. අපි මේ HTML ෆයිල් එක අපිට එඩිට් කරන්න අවශ්‍යතාවයකුත් නැහැ. අන්තිමට වෙන්නේ අපි දැන් React වලින් app එක හදනවානේ. අපි ඒ create කරන web pages ටික ඔක්කොම ඇවිල්ලා වැටෙන්නේ මෙන්න මේ root කියන මෙන්න මේ ඔයාලට පේනවා මෙන්න මෙතන div එකක් තියෙන්නේ. මෙන්න මේ div tag එකක්. root කියලා ID එකක් එක. මෙන්න මේක. මෙන්න මේකේ මැද්දට තමයි අපි මේ create කරන content එක ඔක්කොම වැටෙන්නේ. මෙන්න මෙතනට. හරි? ඒක තමයි අපිට web browser එකේ බලා ගන්න පුළුවන් වෙන පස්සට අපි ඒක බලමු තව ටිකකින් කොහොමද වැඩේ වෙන්නේ කියලා. හරි. ඔන්න දැන් අපි public කියන folder එක ගැන කතා කරා. මොකක්ද ඒක ඇතුලේ තියෙන්නේ අන්න ඒකේ purpose එක. හරි? දැන් අපි යන්නේ වැදගත්ම folder එකට. මෙන්න මේ src folder එක. හරි? src කියන්නේ source කියන එකේ short form එක තමයි මේ src කියලා දාලා තියෙන්නේ. හරි? දැන් මේ source කියන folder එක ඇතුලේ තමයි අපි development කරන වැඩ ටික ඔක්කොම කරන්නේ මෙන්න මේක ඇතුලේ. ඒකේ අපි app එක ඇත්තටම build කරන්නේ මෙන්න මේ folder එක ඇතුලේ. හරි? මෙතන ඔයාලට පේනවා app.css කියලා css file එකක්, ඊට පස්සේ js file එකක්, ඔන්න ඔය වගේ තව files ටිකක් තියෙනවා. ඉස්සෙල්ලාම මෙන්න මේ files ටික ඔයාලට අවශ්‍ය වෙන්නේ මේ app.test.js එකයි ඊළඟට මෙන්න මේ setup test මෙන්න මේ වගේ මෙන්න මේ දෙක ඔයාලට අවශ්‍ය වෙන්නේ නැහැ. හරි? මම ඒ දෙක delete කරගන්නවා. හරි. ඉතුරු ටික දැන් අපි බලමු. දැන් මුලින්ම මම මේ දේවල් ගැන කතා කරන්න කලින් හරි කමන්නේ අපි ඉස්සෙල්ලා ගිහින් බලමු මේ මොනවද තියෙන්නේ කියලා. හරි? මම මුලින් මෙන්න මේ app.js කියන ෆයිල් එක ඕපන් කරගන්නම්. හරි. දැන් මේ තියෙන්නේ මුලින්ම ඔයාලට පේන ස්ක්‍රීන් එක තමයි මේ පේන්නේ. හරි? දැන් මෙහෙම බැලුවට ඔයාලට ලොකු අයිඩියා එකක් නැතුව ඇතිනේ. අපි මෙන්න මේ ප්‍රොජෙක්ට් එක රන් කරලා බලමු දැන් කොහොමද මේක අපේ වෙබ් බ්‍රවුසර් එකේ පේන්නේ කියලා. හරි? රන් කරගන්න ඔයාලට ටර්මිනල් එකක් ඕපන් කරගන්න ඕනේ. මම මෙතන VS Code එකේ ටර්මිනල් එක ඕපන් කරගන්නවා. ඕපන් කරගෙන මෙන්න හරි දැන් මේ hello කියන folder එක ඇතුලේ ඔයා ඉන්නේ. හරි? ඔයාලට ඒක බලන්න පුළුවන් මෙන්න මෙතන මේ desktop එකේ hello කියන folder එක ඇතුලේ ඉන්නේ. දැන් දැන් ඔයාලට මතක ඇති මෙන්න මෙතන මේ package.json file එකේ මෙන්න මේ scripts යටතේ තිබ්බනේ මේ start කියලා script එක. දැන් අපි මෙන්න මේ start කියන script එක තමයි දැන් මෙතන run කරන්න යන්නේ. හරි? නිකම්ම start කියලා ඔයාලට enter කරන්න බෑ. හරිද? එහෙම කරන්න බෑ. ඔයා මෙතන මේ ඉස්සරහට npm කියලා දාලා තමයි start කියලා අවශ්‍ය command එක මෙතන දෙන්න ඕනේ. හරි? එතකොට තමයි මේක run වෙන්නේ. දැන් මේක run කරාට පස්සේ දැන් මම npm start කියලා දීලා මම enter key එක press කරා. හරි? දැන් ටික වෙලාවක් යනවා මෙයා execute වෙන්න development server එක open වෙන්න. හරි. ඔන්න දැන් development server එක start වුණා. හරි? දැන් මේක දැන් අපේ React app එක run වෙන්න පටන් අරගෙන තියෙනවා. දැන් මම කියවනේ මේ development server එක start වුණ ගමන් මම මගේ browser එකට ගියේ නැහැ. එයා automatically open වුණා. ඒක setting එකක් ඔයාලට හදාගන්න ඕන. ඉතින් ඔයාගේ එහෙම මේ automatically open වුනේ නැත්නම් ප්‍රශ්නයක් නැහැ. ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙහෙම ඔයාගේ favorite web browser එකට ගිහින් මෙන්න මෙතන search bar එකේ type කරන්න localhost 3000. හරි? localhost 3000 කියලා search කරාම ඔයාට මෙන්න මේ page එකට එන්න පුළුවන්. හරි? මේක තමයි ඔයාගේ development server එක. ඒ කිව්වේ දැන් අපි මෙතන මොකක් හරි develop කරනවා නම් React app එක. ඒක දැන් develop කරන දේ අපිට බලා ගන්න විදියක් තියෙන්න බෑ. ඒ බලා ගන්න දේවල් ඔක්කොම කරන්න වෙන්නේ අපිට මේ development server එක හරහා. හරි? දැන් උදාහරණයක් විදිහට දැන් මේ පේන screen එක තමයි මේ තියෙන්නේ. හරි?
මේක මම දැනට පල්ලෙහාට දා ගන්නවා. දැන් අපිට මේ පේන ස්ක්‍රීන් එක තමයි මේ තිබ්බේ නේ. edit src app.js and save to reload. දැන් මෙන්න මේක තමයි මෙතන මේ වැටිලා තිබ්බේ මෙතන. මේ ඉතින් edit src app.js to save to reload. ඔය අන්න ඒක. හරි. දැන් අපිට ඕන නම් මේක වෙනස් කරගන්න පුළුවන්. දැන් මෙතන ඕන නම් මම කරන්නේ දැන් මේ ඔක්කොම ටික delete කරලා remove කරලා hello react කියලා මම දැම්ම ගිමුකෝ. දැන් වෙන්නේ දැන් අපි මෙතන මොකක් හරි වෙනස්කමක් කරානේ. ඒ වෙනස්කමක් කරාට පස්සේ මේ එයා ආයි මෙතන මේ ප්‍රොජෙක්ට් එක ආයි බිල්ඩ් කරනවා. ආයි බිල්ඩ් කරාට පස්සේ අපිට දැන් ආයි වෙබ් බ්‍රවුසර් එකට ගිහින් බැලුවට පස්සේ අර මම වෙනස් කරපු එක මෙතන වැටලා තියෙන්නේ මේ hello react කියලා. දැන් මම මේක side by side open කරගන්නම්කෝ. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකේ ඉඳන් බලමු step by step කොහොමද මේ අපේ මේ ප්‍රොජෙක්ට් එක බිල්ඩ් කරගෙන ඉස්සරහට යන්න කියලා. ඉතින් එතකන් ඔයාලට බලන්න පුළුවන් දැන් මෙතන ඕන දෙයක් ඔයාලට වෙනස් කරලා බලන්න පුළුවන්. ඒක අනිත් පැත්තට මෙතන මේ වෙනස් වෙනවා. හරි. හරි. ඉතින් අපි අද වීඩියෝ එකෙන් කතා කරේ අපේ පළවෙනි React app එක කොහොමද create කරගන්නේ සහ ඒකේ තියෙන folder structure එක ගැන සහ files ගැන. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක සම්බන්ධයෙන් මොන හරි ප්‍රශ්න තියෙනවා නම් ඒවා comment section එකේ දාන්න. ඉතින් අපි මේ වීඩියෝ series එකේ 4 වෙනි වීඩියෝ එකත් එක්ක ඉක්මනටම හම්බ වෙමු.